ආයුබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි අපි කොහොමද මේ මාළු කිරට හදාගන්නේ කියලා. මේ කිරට හදාගන්නේ කිව්වහම ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි සමහරට මාළු කැඩෙනවා. ඊළඟට පාට හරියට එන්නේ නැහැ. ඒක නිසා මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඒ කොහොමද හරියට කරන්නේ කියලා. අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මෙතන තියෙනවා සුදු ලුණු තියෙනවා, ඉඟුරු තියෙනවා, කුරුඳු පොතු තියෙනවා, කරපිංච තියෙනවා, ලුණු ටිකක් තියෙනවා පොඩිට කපාගත්ත. ඊළඟට අවමිරිස් තියෙනවා, රම්පේ තියෙනවා. ඒ වගේම මෙතන තියෙන අපිට උළුබඩු ගත්තාන් පස්සේ මෙතන ගම්මිරිස් තියෙනවා මේ කුඩුම කළත් නෙවෙයි ජස්ට් කෑලි ගන්න තියෙන. ඒ වගේම මෙතන තියෙනවා අමු කරි පවුඩර් එක. දන්නවා ඇති මේ අමු එක අපි ගන්න වෙන්නේ මේකට. ඊළඟට කහ කුඩු තියෙනවා, උළුහල් තියෙනවා, ගොරක තියෙනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න මේක හදද්දී අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන්නේ මේ අඹරගත්ත ගොරක නෙවෙයි. මේ වගේ අමුවට තියෙන ගොරක තමයි. හේතුව අඹරගත්ත ගොරක දැම්මොත් එන්නේ අපේ හොද්දේ පාට වෙනස් වෙනවා. ඒක නිසා අපි මේ කිරිමාළු හදද්දී විශේෂ වෙන්න තමයි මේකට අපි දාන ගොරක අඬු. ඊළඟට පොල් කිරි තියෙනවා මෙතන අඬු කෝප 3ක්. ඒ වගේම මාළු තියෙනවා. ඉතින් ඔයගලන්ට කැමති හොඳ මාළුවක් ගන්න පුළුවන්, තලපත් ගන්න පුළුවන්, කොප්රා මාළු ගන්න පුළුවන්, ඊළඟට තෝර මාළු ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ සැහැල්ලු මාළුවක්, හයිය නැති මාළුවක් ගන්න පුළුවන් මේ කිරි මාළු හදන්න. ඉතින් අපි මුලින්ම හට්ටියක් අරගෙන හට්ටිය මේ අපි ලිපපත්තු කරන්නේ නැතුව ඊට මම අර කලින් පෙන්නපු අවශ්‍ය අපේ අවශ්‍ය ටික ඔක්කොම මෙන්න මේ විදිහට හට්ටිය දාගන්නවා. ඉතින් මේ සියල්ලම අපි දාගන්නවා. ඊළඟට ගොරක අඬු ටික. ඉතින් ගොරක නැත්තම් ඔයගලන්ට පුළුවන් වුණ හීනෙට කපාගත්ත තක්කාලි දාන්නත් පුළුවන්. ඒ වගේ ලුහල් ටේබල් ස්පූන් එකක්, කහ කුඩු ටීස්පූන් එකක් විතර, අමු පහේ ටේබල් ස්පූන් එක ටිකක් ටේබල් ස්පූන් කව මෙතනදී සියන ෆුල් එකක් ගන්න පුළුවන්. නැත්තම් මේ කපලා ගන්න පුළුවන්. මම මෙතනදී ෆුල් එකක් මන්ද ගන්නවා. ඊළඟට මේක මේ විදිහට කවලම් කරලා ඊට පස්සේ වතුර ටිකක් දානවා. වතුර දාලා ඊට පස්සේ මේක හොඳට කවලම් කරලා අපි ලුණු දැම්ම දාන්නේ නැහැ. ලුණු ඔයාලට පස්සේ එකතු කරන්න පුළුවන්. ඊළඟට මේ විදිහට වතුර ප්‍රමාණයක් දාලා ඊට පස්සේ මේක අපි නටව ගන්නවා. ඉතින් මේක මේ නටව ගන්නවා විනාඩි 10ක් විතර. ඊට පස්සේ තමයි අපි පොල් කිරි ටික එකතු කරන්නේ. දැන් ඔයාලට පේනවා මේක දැන් නටන්න ළඟයි. එතකොට මේක ගින්දර අඩු ගින්නෙන් මේක විනාඩි 10ක් විතර හොඳ තැම්බෙන්න අරින්න. ඉතින් මේක ඊළඟට මේ තැම්බෙන්න තියෙද්දි අපේ තියන්නේ මේක ලිඩ් එකත් අපි තියලා මේක තැම්බෙන්න අරින්න. මේක හොඳට තැම්බෙන්න ඕනේ. මේ අපි දාපු මේ ලුණු ඉඟුරු ඒ සියල්ල හොඳ තැම්බෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි පොල් කිරි ටික එකතු කරන්නේ. ඒක නිසා අපි දැන් මේක මේ විදිහට වහලා තියමු. ඉතින් ඔයාලට පේනවා දැන් මේක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා පොල් කිරි ටික. පොල් කිරි ටික දාපු ගමන් තවත් වහන්න හදන්න එපා. මේක ඉක්මනට මේ කැටි ගහින්න බලනවා. අපි ඉක්මනට හැදි ගන්නවා. එතකොට මේ හැදි ගන්නකොට තමයි මේ ගානට හරි ගැස්සෙන්නේ. මොකද ඉක්මනින් මේ අර කැටි ගහින්නේ මේක තියෙන ගොරක තියෙන නිසා. ඒ නිසා මේක හොඳට හැදි ගන්න දැන් මේ විදිහට. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති දැන් අර මේ කලින් මේ කැටි ගහින්න වගේ ආවා. ටක් ගාලා මේක හොඳට කවලම් කරනකොට ඒක හරියනවා. ඊට පස්සේ අපි බලන්නේ ලුණු ටිකක් මම දානවා. පස්සේ ඔයගොල්ලෝ ලුණු ගම්මිරිස් දෙක එකතු කරන් තව මදි පාඩුවට මම තාම ගම්මිරිස් දැම්මේ නැහැ. ගම්මිරිස් ගොඩ දාගන්නත් එපා නැත්නම් ඒකේ පාට වෙනස් වෙනවා. දැන් මේක බාගෙන් නැටිගෙනකොට දැන් මම කරන්නේ මේකට මාළු ටික එකතු කරනවා. ඊළඟට මතක තියාගන්න මේ මාළුත් එකතු කරාම මේක වහල උයන්න එපා. නැත්නම් මේක උතුරන්න ගන්නවා. නැත්නම් මේ කැටි ගහින්න ගන්න. ඒ නිසා මේක මාළු ටිකක් තැම්බෙනකම් මේක මේ විදිහට පූර්ව ගා තමයි උයන්න වෙන්නේ. සැරින් සැරේ එක බලන්න. මොකද වහන්න එපා. මේ විදිහට මාළු ටික අපි එකතු කරනවා. මේ විදිහට ඔක්කොම එකතු කරා. ඊට පස්සේ මේක හොඳට ඉක්මනින්ම මේ මාළු තැම්බෙනවා.
ඒක නිසා පොඩ්ඩක් කල්පනාවෙන් ඉන්න. ඊළඟට ඔයාලට ඕන නම් දැන් මේ වෙලාවෙම ගම්මිස් අපි එකතු කරන්න පුළුවන් ගම්මිස් ටිකත් කුඩු ටිකක් ගොඩාක් එකතු කරන්න එපා නැත්නම් පොද්දේ පාට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී හොඳට කල්පනා කරන් ගින්දරත් හොඳට තියෙන්නත් ඕන. මේ තද ගින්දර දාගන්නත් එපා. මේක හොඳට නැටෙනකන් ඊළඟට මාළු හොඳට කුක් වෙනකන් මේක තියාගන්න. ඊළඟ තමන් කල්පනාවෙ ඉන්න. ඉතින් මම නැවතවත් මතක් කරන්නේ මේක වහන්න යන්න ලිඩ් එකකින් වහන්න එපා. මේ විදිහට තියන්න. ඉතින් මෙතනදී හොඳ සුවඳකුත් එන්න ඕන. ඊළඟට හොඳ පොල් කිරි සුවඳත් එක්ක මාළු වල හොඳ සුවඳකුත් එන්න ඕනේ. ඉතින් ඒකත් හොඳ අවධානයෙන් ඉන්න. ඊළඟට මත තියන්න ඇඹුල් රසකුත් තියෙන්න ඕන. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේක නටාගෙන එනවා. දැන් මේ නටාගෙන එනකොට දැන් මාළුත් තැම්බිලා තියෙනවා. මේ මාළුත් හොඳට තැම්බිලා තියෙන. ඒක නිසා දැන් මම ලිප නුවනවා. ලිප නිව්වන් පස්සෙත් මතක තියාගන්න විනාඩි කිහිපයක් විතර ඔයාලා මේක හොඳට හැඳි ගන්න ඕනේ. නැත්තම් මේක කැටි ගහින්න පුළුවන්. ඉතින් ඒක තමයි කිරි මාළුව තියෙන වෙනස. මොකද නැත්තම් වෙන්නේ හොදි වෙනමයි කෑලි වෙනමයි ඉතින් වගේ වෙන් වෙලා යනවා. ඉතින් සමහර අය පුරුද්දක් වෙලා තියෙනවා මේකට මේ කෝන් ෆ්ලයි වගේ වල දානවා. පිටි જાති ඉතින් ඒව කරන්න එපා. ඉතින් පුළුවන් තරම් දේශීය විදිහට හරි ගස්සලා ඒක හරියට ඒ තියෙන මේ රෙසිපි එකට හරියට සාධාරණයක් කරන්න ගොඩක් අය කරන්නේ එක දේවල් දාලා මේක සම්පූර්ණ විනාශ කරන්න බලනවා. ඉතින් ඔයාලා පේන්නේ නැති මේක හොඳට මේ තියෙනවා හොඳ උඩට තියෙනවා. දැන් හොඳට කිරි ගතිය තියෙනවා. හරි සුවඳක් තියෙනවා. ඒක නිසා මේකට මේ තව විනාඩි කිහිපයක් විතර මේක හොඳට හඳි ගා තියන්න. ඊට පස්සේ මේ කැටි ගහන එක නැති වෙලා යනවා. ඉතින් ඒක ගොඩක් අය කරන්නේ මේක ලිප් ඔෆ් කරගමම්ම ඔහේ තියලා පැත්තකට යනවා. එතකොට ඔයගොල්ලෝ තේරෙන්නේ නැති වෙන් වෙලා තියෙන. සමහරට මේක බලන ඔයගොල්ලන්ටත් අත්දැකීම් ඇති. ඒ නිසා ඉතින් ඔන්න මේ තමයි මම හදාගත්ත හොද්ද. ඉතින් කිරි මාළු එක. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මාළුත් හොඳට තියෙනවා. ඒ වගේම හොදි බලන්න හොදි තියෙන විදිය. ඒ නිසා හොඳට ඒ කිරි ගතියත් ඒ විදිහටම තියෙනවා. පැහැය හොඳටම තියෙනවා. ඉතින් ඔයගලන්ට මම මේ විදි මෙතනම තියලා පෙන්නන්නේ ඒකයි ඔයගලන්ට පහසුව පිණිසමයි මම මේකට ප්ලේට් එකකටවත් දාන්න නැතුව මේ විදිහට පෙන්නුවේ ඒකයි. ඉතින් මේ ඔයගොල්ලොත් මේ විදිහට try කරන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්කද කොහොමද මේ කිරි මාළු හදාගන්නේ කියලා. ඔයගොල්ලන්ට මේ වගේ හදන්න හදලා මොන හරි දෙයක් ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න මම මේකට උත්තර දෙන්නම්. මම හිතනවා ඔයගොල්ලෝ යමක් අද මේ වීඩියෝ එක ඉගෙන ගන්න ඇති කියලා සුපුරුදු පරිදිම නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හම්බෙන තුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න. ආයිබෝවන්.